ඔයාගේ අනාගතේට මටත් එකතු වෙන්න බැයිද? ඔයා කැමති නම් එකතු වෙන්න ඉතින්. ඒ කොහොමද එකතු වෙන්නේ? ඔයාම කියන්නකෝ. මේ කැමති ඉතින් මං ඔයාට කැමති. ඇයි මට කැමති? ඔයා හොඳයිනේ, හැඩයි, ලස්සනයි. ඉතින් මං කැමති. එහෙම කෙනෙක්ද ඔයාට ඕනේ? ඔව් අවංකවම. අපි දෙන්නගේ වයස මැච් වෙන්නේ නෑ කියලා හිතෙන්නේ නැද්ද? අවුලක් නෑනේ, ඔය දාන්නේ වයස අදාළම නෑ කියලා. කවුද දාන්නේ? පෝස්ට් වල දාන වයස. මනුස්සයෙක් ඇත්තටම ආදරේ කරන්න වයස අදාළ නෑ තමයි. තමයි මං ඔයාටත් කැමති කිව්වේ. ඔව්. දැන් ඔයා කියන්නේ මාව කසාද බඳින්න ඕන කියලාද? නෑ නෑ. එහෙනම් ඔව්, දන්නේ නැද්ද ඉතින්? දන්නේ නැද්ද කිව්වේ? අපි දෙන්න නෝමල් එකේ. හරි හරි, තව ටිකක් වෙලා ගියොත් මට මොනව වෙයිද දන්නේ නෑ මෙතන හැබැයි. නෑ, දන්නේ නෑ. පරිස්සම් වෙන්න මගේ. මං කැමති විදිහට ජීවත් වෙන්න කැමති නම් මං ඔයාට කැමතියි. ඔව්, ඔයා කියන ඕනම දෙයක් කරන්න මං කැමති. ආ, මං කියන ඕනම දෙයක්. ඔව් ඔව්, නොකා හරි ඉන්නවා. ආ, දැන් හරි ඔයා රටත් ගියානේ. ආයෙත් රට යවන්නද මං ඔයාව? යන්න තමයි හිතන් ඉන්නේ. යනවා ගිහින් එද්දි මට ගේනවද මොනවා හරි? ආ, ගේන්න. මොනවද ගේන්නේ? අපි දැන් අර මේ ඉන්න කූඩාරමක් ගේන්න. වෙන වෙන කූඩාරම ඇතුලේ? කූඩාරම ඇතුලේ අපි හදාගමු අලුතෙන් දේවල්. ඒවල්? හදාගමු. ඔය දොර රෙදි ටිකක් එහෙම දාලා සාරියක් එල්ලලා එහෙම හදාගමු. හිතෙන්නේ නැද්ද දැන් බණක් ආගමක් අදහගෙන ඉන්න ඕනේ කාලේ කියලා කසාද බඳිනවට වඩා? හිතනවා ඔය වුණාට මේ රහත් වෙලා නෑනේ. ඉතින් අර පැත්තත් ගැන හිතනවා. මොන පැත්තද? මං කියපු පැත්තත් ගැන. මොන පැත්තද? ඔයා කියපු පැත්ත? ඔය ඉතින් දන්නේ නැද්ද ඉතින් පොඩි? මොකද්ද පොඩි? පොඩි ඉතින් ආතල් එකක් ගන්න නිකන්. හරි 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 හරි. බොහොම ස්තුතියි මගෙත් එක්ක කතා කරන්න එකතු වුණාට. බොහොම සතුටුයි ඔයාව හම්බ වුණ එක ගැන. මගේ නම්බර් එක දීලා යන්නම් මං ඔයාට. හා හා. FB request එකක් දාන්නකො ගීත් මధుසංක. ඕකේ. මේ ඔයාට රික්වෙස්ට් එකක් දාන්නම්. දාලා මැසේජ් එකකුත් දාන්න මං අහවලා කියලා. කවුරු කියලාද දාන්නේ? කමෙන්ට් එකකුත් දාන්නම් I love you කියලා. ආ? ආ, දානවා. මැසේජ් එකකුත් දාන්න ඕනේ. මොනා කියලාද මැසේජ් එක දාන්නේ? දානවා මගේ FB account එක නම්බරේ දෙනවා. අපි දැන් හැක් කරගෙන. හැක් කරගෙන? ඔව් ඔව්, නැත්තම් ඔයා දන්නේ නැද්ද? හැක් කිව්වේ? හැක් කිව්වේ ඔයාගේ account එක මං හැක් කරගන්නම් මගේ එකත් ඔයා හැක් කරගන්න. මොකද පුතා ඔයාට? ඔළුවේ කටු කටු වහිනවා වගේ දැනෙනවා මට. ආ හොඳයි. නාසරේ යේසුස් වහන්සේගේ ශුද්ධ නාමයෙන් මේ ඔළුවේ කටුව කටුව ඇනිල්ල මේ දරුවගෙන් දුර වෙන්න අණකනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. යේසුස්ගේ නාමයෙන් දැන් බලන්න. දැන් හරි. හොඳට බලන්න. දැන් අඩුයි. අඩුද තියෙනවද තව? අඩුයි දැන්. අඩුද? යේසුස් වහන්සේගේ නාමයෙන් සම්පූර්ණ නිදහස් වෙන්න. හොඳට බලන්න නිදහස් වුණාද? දැන් අඩුයි. කොච්චර කල් තිබ්බද? මාසයක් වගේ. හොඳයි, දෙවියන් වහන්සේට මහිම වේවා. පක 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 අපි ඉන්නේ තරි ලෝකෙ මෙහෙ බඩු ගහලා හිනා යනෝ මතක වෙදි කපු ගුලි මැවිලා ගැනු බඩ පෙනගෙන අඳින එක වැරදි නම් මොකටද හබ් එකේ රඟන්නේ ගලවා ඩෝංගල පතු වෙන තුල් දැම්ම මළුවන්ට පාන් දැම්ම වගේ. يلا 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 اسمر اسمر يا اسمر ويلي منك جرح قلبي وعذابي كله منك. يلا اسمر اسمر. මේ ඉන්නේ මේ වනාතවිල්ලුවේ එකෙක්. මූ මොනවද කරන්නේ? බස් වල යද්දී පොඩි ළමයි ඊයේ අතපත ගන්නවා ඉස්කෝලේ ළමයිව. හරිද? මේ කවුරු හරි ඉන්නවා නම් මුව හොඳට බලා ගන්න බස් එකේ නැග්ගනම් මේ ඉන්නේ මේ සක්කිලියා තමයි හැම පොඩි ළමයෙක්ටම ඉස්කෝලේ යුනිෆෝම් එකත් එක්කම අතපත ගාන්නේ. මේ හොඳට බලා ගන්න මුව අද බැඳලා තියෙන්නේ මේ තිල්ලේඩිය පාරේ රේල්වේ එක ළඟ. කවුරු හරි ඉන්නවා නම් ඊට පස්සේ හොඳට බලා ගන්න මේ ඉන්නේ. මේ ඔව් පේන්නේ නැති ඉන්නේ බං.